හලෝ ඔන්න ඉතින් මේක තමයි අපේ ෆස් ට්‍රැවල් ලොග් එක අපි යන්නේ කොහෙද කියන එක ඔයගොල්ලෝ තම්නේල් එකෙන් දකින්න ඇති දැන් ඉතින් අපි මේ යන්නේ ගෝල් රෝඩ් එකේ දැන් මේ ඔයගොල්ලෝ දකින්න කලුතර විහාරය ඉතින් සිරිතක් වශයෙන් එතනින් යන ඕන කෙනෙක් පඳුරු දාලා තමයි යන්නේ ඉතින් මේ අපේ තාත්තත් ගිහිල්ලා පඳුරු දාලා ආවා ඊට පස්සෙ ඉතින් අපි බ්‍රෙක්ෆාස්ට් ගන්න මේ පාරයිනේ තැනක නැවතුම් මුහුද බල බල උදේට කන්න ඕනේ කියලා හිතලා මුහුද නම් හරිම ලස්සනයි මේ කලුතර හරියේ අපි මේ යන්නේ කලුතර ටැන්ජරින් හෝටල් එකට හැබැයි ඉතින් චෙක්-ඉන් එක නම් තියෙන්නේ හවස 3ට ඒක නිසා අපි හිතුවා උදේම පිටත් වෙලා ගිහිල්ලා අලුත්ගම කන්ද විහාරයටත් වැඳලා විෂ්ණු දේවාලයට බාරයකුත් වෙලා යන්න ඕනේ කියලා මේ තියෙන්නේ විෂ්ණු දේවාලයේ අයිනේ තියෙන පොඩි පොඩි කඩවල් පළතුරු පූජාවල් එහෙම කරන්න ගන්න පුළුවන් ඉතින් අපිත් ගත්තා මෙතනින් පූජා වට්ටියක් ඉතින් කන්ද විහාරෙත් එක්කම මෙතන තියෙනවා තව විෂ්ණු දේවාලේ ගොඩාක් සෙනගෙනවා මෙතෙන්ට අපිත් පළවෙනි වතාවට තමයි මෙච්චර සෙනගක් ඉන්නවා කියලා දැනගත්තේ මේක නිකන් කතරගම දේවාලේ වගේ තමයි සෙනග ගොඩාක් එනවා මොකද විෂ්ණු දේවියන්ගේ හාස්කම් තියෙනවා කියලා විශ්වාස කරන හින්දා ඉතින් පළතුරු පූජාවෙන් පස්සේ අපේ හස්බන්ඩ්ගේ අම්මයි තාත්තයි පළතුරු ටික ඉතින් ඉන්න ඇයට බෙදුවා මෙතන එළියේ තියෙනවා ලොකු බුදු පිළිමයක් හිඳි පිළිමයක් ඒක තාම හදලා ඉවර නැහැ කවදා හදලා ඉවර වේවිද කියලා කියන්න දන්නේත් නැහැ ඊට පස්සේ ඉතින් ඔන්න උදේ 11ට විතර අපි ආවා අපේ හෝටල් එකට කලුතර ටැන්ජරින් හෝටල් එක ඒ කලුකු හෝටල් එකක් මීට කලිනුත් අපි ඇවිල්ලා තියෙනවා අපි ගියවුරුද්දත් ආවා හෝටල් එකේ කෑමනම් ලොකු චොයිස් එකක් තියෙනවා ඉතින් මේ පාර අපේ පේරන්ට්ස්ලාවත් එක්කන් ඉන්න අපි හිතුවා අපේ ඇනුවල් ට්‍රිප් එකක් තියෙනවා පේරන්ට්ස්ලා ඔක්කොමලාව එක්කන් එන එකක් ඉතින් අපි හිතුවා මේ පාර මේ අවුරුද්දේ ඒගොල්ලන්ව මේ හෝටල් එකට එක්කන් එනවා කියලා ඒගොල්ලොත් හොඳට එන්ජොයි කරයි කියලා අපිට හිතුණා ඉතින් මේ හෝටල් එක ඇතුළට ආපු ගමන් තියෙන විදිහ මේකේ ලොකු පොන්ඩ් එකක් තියෙනවා එකක් නෙමෙයි ඇත්තටම පොන්ඩ් ගොඩක් තියෙනවා ඉතින් හොට රූම්ස් ක්ලියර් වෙනකන් ඉස්සෙල්ලාම අපි ඉතින් ටිකක් වෙලා වාඩි වෙලා හිටියා අපිට හම්බුණා වෙල්කම් ඩ්‍රින්ක් එක විදිහට ජින්ජර් ටී ඇන්ඩ් ප්ලේන් ටී ෆුල් බෝඩ් ඩබල් රේට් එක අපිට රුපියල් 30,000ක් කියලා කිව්වට අපිට 10%ක ඩිස්කවුන්ට් එකක් හම්බුණා කොහොම හරි චෙක්-ඉන් එක හවස 3යි කිව්වට අපිට එච්චර වෙලාවක් ගියේ නෑ පැය භාගයක් විතර ඇතුළත ඒගොල්ලෝ රූම්ස් ක්ලියර් කරලා රූම්ස් අපිට දුන්නා අපි ඔක්කොම රූම්ස් 6ක් බුක් කරලා තිබ්බා මොකද අපි ෆ්‍රෙන්ඩ්ස්ලා කට්ටියකුත් ආවා අපේ හස්බන්ඩ්ගේ නංගි මගේ පේරන්ට්ස්ලායි ඒගොල්ලොත් ඉන්නේ හින්දා අපිට රූම්ස් 6ක් ඕන වුණා ඉතින් මේ පොඩි අය එහෙට මේට ඇවිදවද ඒගොල්ලන්ට ඕනේ ඉතින් ඉස්සෙල්ලාම පූල් එක බලන්න යන්න චෙක්-ඉන් වුණ ගමන්ම අපි කරේ ලන්ච් එක ගන්න ගියා ලන්ච් එකේ මට බුෆේ එකේ නම් වීඩියෝ ක්ලිප්ස් ගන්න බැරි වුණා මොකද ගොඩක් බඩගින්නේ හිටියේ ඊට පස්සේ හවස 4ට විතර තිබ්බා කිඩ්ස් ෆෙස්ටිවල් එකක් මේකේ ඩාන්ස් කම්පිටිෂන් එකක ළමයි ඩාන්ස් කරනවා අවුරුදු දවසින්ද මේ ස්පෙෂල් ඉවෙන්ට්ස් එක ඕගනයිස් කරලා තිබ්බේ ඊට පස්සේ ඉතින් මං ආසම දේ තමයි හවස 5න් පස්සේ බීච් එකට යන්නේක බීච් එකේ වීම ෂොට්ස් ටිකක් උත් ගත්තා මල්ලි අපි මයි හස්බන්ඩ් වී ගිහිල්ලා සන්සෙට් එකත් අපිට ගන්න සෙට් වුණා අපි බීච් එකට ගිහිල්ලා එනකනොත් පොඩි අය තාම පූල් එකේ මේ පූල් එකේ තියෙන විශේෂත්වයක් ඇවිල්ලා එක ගොඩක් ලොකුයි අනිත් එක ඒකේ තියෙනවා ස්පිල් ඕවර් බාස්කට් එකක් වතුර පිරලා එක පාට් ඒක එහා ස්ප්ලෑෂ් වෙනවා ඉතින් ওই තියෙන්නේ ඒකට හරි ආසයි මේ ස්විම් කරන අය එතෙන්ට ඇවිල්ලා හිටගෙන ඉන්නවා ඉතින් අපේ ආවත් එතනින් ගන්න හරිම අමාරු වුණා කොහොමාරි මේ වීකෙන්ඩ් එකේත් රූම්ස් ඔක්කොම ෆුලි බුක් එක හින්දා රෙස්ටෝරන්ට් එකේ නම් ෆොටෝස්වත් වීඩියෝස්වත් මුකුත් කොන්න බෑ මෙච්චර තමයි මට ගන්න පුළුවන්නේ ඊට පස්සේ කොහොමාරි ආෆ්ටර් ඩිනර් පොඩි ලයිව් පර්ෆෝමන්ස් එකක් තිබ්බා මියුසික් එතෙන්ට ආපු ෆොරිනර්ස්ලා දෙන්නෙක් ඒ සින්දු වලට ගොඩක් ආස වෙලා ඩාන්ස් කරන්න පටන් ගත්තා මේ ගර්ල් නම් හරිම ලස්සනට ඩාන්ස් කරනවා ඉතින් ඒකේ වීඩියෝ ක්ලිප් එකකුත් අපි ගත්තා ඊළඟ දවසේ බ්‍රෙක්ෆස්ට් එකෙන් අපි චෙක්අවුට් වුණා පොඩි අයට නම් ඉතින් හරිම සාංකාව වගේ ගෙදර ආපු වෙලාවෙ ඉඳන් කට්ටියව මිස් වෙනවා කී කී අඬනවා
තව ට්‍රිප් එකක් අපි ලබන සතිය යනවා. ඒකෙත් ලොග් එකක් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්නම්. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you so much.